සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Breve note එක, Breve rest එක, ඒ වගේම double dotted notes යනුවෙන් හඳුන්වන්නේ මොනවද කියන එක. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් Breve note එක ගැන. දැන් ඔයාලට තිරයේ පේනවා ඇති Breve note එක. මේකත් semi Breve විදියටම තමයි ලියලා තියෙන්නේ. ඊට අමතරව ඔයාලට පේනවා ඇති මේ නෝට් එක දෙපැත්තෙන් ඉරි කෑලි දෙක ගානේ ලියලා තියෙනවා කියන එක. ඔයාලට මතක ඇති අපි මීට කලින් ඉගෙන ගත්තා semi Breve කියන නෝට් එක. මේකෙදි ඔයාලට මතකයි crotchets තියෙනවා 4ක්, minim නම් 2ක් තියෙනවා semi Breve එකකට. ඒ වගේම දැන් මේ ඉගෙන ගන්න Breve නෝට් එකට semi Breve නම් 2ක අගයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ crochet වලින් නම් crochet 8ක් තියෙනවා Breve නෝට් එකකට. ඒ වගේම මිනිම් නම් මිනිම් 4ක් තියෙනවා Breve නෝට් එකකට. ඔයාලට මතක ඇති 4/4 time signature එකකදී සම්පූර්ණ බා එකකට semi Breve නෝට් එකක් දාන්න පුළුවන් තනි නෝට් එකක් විදිහට. ඒ වගේම 4/2 බා එකකදී නම් semi Breve දෙකක් දාන්න පුළුවන් කියන එක ඔයාලට මතක ඇති. ඒ වගේම ඔයාලා හොඳට මතක තියාගන්න ඕන 4/2 time signature එකක් තියෙන බා එකකට තනි නෝට් එකක් දානවා නම් Breve note එකක් දාන්න පුළුවන් කියන එකත් ඔයාලා හොඳින් මතක තියාගන්න ඕන. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් Breve rest එක ගැන. දැන් ඔයාලට තිරේ පේනවා ඇති Breve rest එකක්. ඔයාලට මතක ඇති semi Breve rest එක නම් 4th line එකෙන් පහළට තමයි තිබ්බේ. හැබැයි Breve rest එක 3rd space එකේ සම්පූර්ණයෙන්ම තියෙන විදිය ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේවා ඔයාලා හොඳින් අධ්‍යයනය කරන්න ඕන. දැන් තිරේ පේන රූප සටහන ඔයාලා හොඳින් අධ්‍යයනය කරන්න. මේකෙදි මම මේ පෙන්නලා තියෙන්නේ ස්පේස් වලදී, ඒ වගේම ලයින් වලදී, ඒ වගේම ලෙජර් ලයින්ස් වලදී කොහොමද Breve note එකක් හරියාකාරව ලියන්නේ කියන එක. මේකෙදි ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ semi Breve note එක විදිහටම ලියලා ඊට අමතරව වම් පැත්තෙන් සහ දකුණු පැත්තෙන් ඉරි කෑලි දෙක බැගින් ලියලා තියෙනවා කියන එක ඔයාලා හොඳින් මතක තියාගන්න ඕන. දැන් ඔයාලට තිරේ පේනවා ඇති semi Breve rest එක සහ Breve rest එක stave එකේදී ලියන්නේ කොහොමද කියන එක. මේකෙදි ඔයාලා හොඳින් අධ්‍යයනය කරන්න semi Breve rest එක එහෙමත් නැත්නම් whole rest එක stave එකේදී පළවෙනි භායකයේදී ලියලා තියෙන විදිය, ඒ වගේම Breve rest එක දෙවෙනි භායකයේදී ලියලා තියෙන්නේ කොහොමද කියන එක. ඉතින් මේවා පිළිබඳව ඔයාලා ඉතාම හොඳින් අධ්‍යයනය කරන්න. හොඳයි. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් double dots notes යනුවෙන් හඳුන්වන්නේ මොනවද කියන එක. ඔයාලට මතක ඇති මම මීට කලින් ඔයාලට කියලා දුන්නා note එකකට dot එකක් තිබ්බහම මොකද වෙන්නේ කියන එක. ඉතින් ඒකෙදි මම ඔයාලට කියලා දුන්නා ඕනම note එකකට හරි එහෙමත් නැත්නම් rest එකකට හරි dot එකක් තිබ්බහම ඒ අදාළ note එකේ හෝ rest එකේ value එකෙන් භාගයක ප්‍රමාණයක්, ඒ කියන්නේ value එකෙන් 150ක ප්‍රමාණයක් ඒ note එකට හරි rest එකට හරි එකතු වෙලා තනි note එකක් විදියට තියෙනවා කියන එක. ඒ වගේම double dots වලදී වෙන්නේ ඔයාලට දැන් තිරේ පේන රූප සටහන අධ්‍යයනය කරන්න. මේකෙදි ඔයාලට මතක ඇති දැන් crochet එකක් කියන්නේ beads එකයි. ඒ වගේම dotted crochet එකකදී උනේ crochet එකෙන් භාගයක ප්‍රමාණයක් crochet එකටම එකතු වෙලා තනි note එකක් විදියට වාදනය කරපු එක. ඒ වගේම තුන්වෙනි රූප සටහනින් ඔයාලට පේනවා ඇති පළවෙනි crochet එක කියන්නේ bead එකයි. ඒ වගේම පළවෙනි dot එකේදී උනේ crochet එකෙන් භාගයක ප්‍රමාණයක් crochet එකට එකතු වුණා. ඒ වගේම දෙවෙනි dot එකෙන් වෙලා තියෙන්නේ crochet එකෙන් 4න් එකක ප්‍රමාණයක් නැවතත් එකතු වෙලා තියෙනවා කියන එක. ඉතින් මේකෙදි වාදනය කරන්න ඕනේ crochet එකකට තවත් crochet එකෙන් 4න් 3ක ප්‍රමාණයක් එකතු වෙලා තනි note එකක් විදියට තමයි මේක වාදනය කරන්න ඕන. ඉතින් මේක හැම note එකකටම, ඒ කියන්නේ හැම time value එකකටම මේක අදාළ වෙනවා කියන එක ඔයාලා හොඳින් මතක තියාගන්න ඕන. දැන් තිරයේ පේන රූප සටහනත් හොඳින් අධ්‍යයනය කරන්න. මේකෙදිත් ඔයාලට පේනවා ඇති dotted minim එකක් තියෙන්නේ. dotted minim එකේදී වෙන්නේ minim එකට එකතු වෙනවා minim එකෙන් භාගයක ප්‍රමාණයක්. ඒ කියන්නේ crochet එකක අගයක් තමයි එකතු වෙන්නේ. ඒ වගේම දෙවෙනි උදාහරණයෙන් පේනවා ඇති double dotted minim එකක් තියෙනවා. මේකෙදි වෙන්නේ මිනිම් එකට පළවෙනි ඩොට් එක විදිහට මිනිම් එකෙන් භාගයක ප්‍රමාණයක් එකතු වෙලා තිනවා. ඒ වගේම
දෙවෙනි ඩොට් එක විදිහට මිනිම් එකෙන් කාලක ප්‍රමාණයක්. ඒ කියන්නේ මිනිම් එකෙන් 4න් එකක ප්‍රමාණයක් මිනිම් එකටම එකතු වෙලා තනි නෝට් එකක් විදිහට වාදනය කරනවා කියන එක. හොඳයි. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. සුබ දවසක්.